ඔයගොල්ලන් දැනටමත් දන්නවා ලංකාවේ ඔමික්‍රෝන් වේරියන්ට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔමික්‍රෝන් වේරියන්ට් එක කියන්නේ සාමාන්‍යයෙන් තියෙන ඩෙල්ටා වේරියන්ට් එකට වඩා 500ක ගුණයක් වේගෙන් පැතිරෙන්න පුළුවන් වෛරස් එකක්. ඉතින් ඒක හින්දා අපි හැමෝම අනිවාර්යයෙන් මාස්ක් දාන්න ඕන. හැබැයි මම හිතනවා දැනටමත් කට්ටිය දැකලත් ඇති සමහර කට්ටියට මේ දේ දැනටමත් අමතක වෙලා තියෙනවා. ඉතින් ඒක ගැන චුට්ටක් මතක් කරන්න තමයි අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේකේ අපි බලමු මේ අපි කතා කරද්දී කිඹුන් අරෙද්දී කහිද්දි කොච්චර ජල වාෂ්ප ප්‍රමාණයක් පිට වෙනවද සහ ඒ පිට වෙන ජල වාෂ්ප අපි මාස්ක් එකක් දාද්දි සහ මාස්ක් එක නොදා ඉද්දි කොහොමද පිට වෙන්නේ කියලා.